හායි කට්ටිය. ඔයාලා දන්නවා දැන් සලාන්ජලි එකේ ඇකඩමි එක අපි පටන් ගත්තා. මම සිංහල දෙමළ මාධ්‍යන් දෙකෙන්ම ක්ලාසස් කරනවා. ඒ වගේම තමයි වීකෙන්ඩ් සන්ඩේ තියෙනවා. වීක් ඩේ වල මන්ඩේ තියෙනවා ක්ලාස් එක. ඉතින් ආෆ්ටර් O level A level ඒ වගේම ජොබ් එකක් කරනවා නම් ඔයාලට වීකෙන්ඩ් ක්ලාස් එකකට ජොයින් වෙන්නත් පුළුවන්. ඔයාලා කැමති නම් බියුටි පැත්ත හොඳටම ස්ටඩි කරලා කොහොමද අපි මේ දේවල් හරියටම ඉගෙන ගන්නේ කියලා ඔයාලා ආසයි නම් ඒ දේවල් වලට ඔයාලට පුළුවන් මගේ ඇකඩමි එකත් එක්ක ජොයින් වෙන්න, මාත් එක්ක ජොයින් වෙන්න. ඉතින් ඔයාලගේ ඩ්‍රීම් එකක් තියෙනවා නම් ඔයා ආස මෙන්න මේ පාත් එකෙන් යන්න, බියුටි පාත් එකෙන් යන්න කියලා ඉතින් ඔයාලට පුළුවන් මගේ ඇකඩමි එකත් එක්ක ජොයින් වෙන්න. ඉතින් ආදරෙන් රික්වෙස්ට් කරනවා එන්න සැලොන් ඩිලි එකත් එක්ක ඔයාලගේ අනාගතේ ඔයා ආසම ඩ්‍රීම් එක බියුටිෂියන් නම් ඒ ඩ්‍රීම් එක ෂයින් කරගන්න අපිත් එක්ක එකතු වෙන්න කියන්න. Thank you.